අද රිපෙයාර් කරන්න ඇවිල්ලා තියෙන්නේ Tefal Easygliss කියන අයර්න් එක. මේකේ ප්‍රශ්නේ මේක ඔන් කරාම ඔක්කොම ලයිට්ස් පත් වෙනවා. හීටින් ලයිට් එක පත් වෙනවා. ඒකට මේ හීට් වෙන්නේ නැහැ. මම මුලින් ගත්තේ මේක පොඩි රිපෙයාර් එකක් කියලා හිතලා තමයි. නමුත් ටිකක් වැඩි කම්ප්ලෙක්ස් වෙලා තියෙන දැන් වෙනකොට මේකේ සීන් එක මේක නෝමල් ලයින් එකට වඩා වෙනස් වෙන්නේ. මේකේ තියෙනවා මේ ඔටෝ ස්ටොප් කියලා සේෆ්ටි ඔටෝ ස්ටොප් ෆීචර් එක. ඒකත් එක්ක මේක ඇතුලේ කන්ට්‍රෝල් එක මම ගලවලා තියෙන්නේ. මේ කන්ට්‍රෝල් එක තමයි මේ තියෙන්නේ. මේක මුලින්ම ගත්තාම මෙතන පේන්න තියෙනවා මේ තියෙන රිලේ එක. මේන් රිලේ එක. මේකෙන් තමයි නියුට්‍රල් වයර් එක මේ අයන් එක එලිමන්ට් එකට කනෙක්ට් කරන්න සහ ඩිස්කනෙක්ට් කරන්න. මේ මෙතන කළු පාට බොක්ස් එකක් වගේ පේන්නේ. මේක තමයි සේෆ්ටි සෙන්සර් එක. සේෆ්ටි ඔටෝ ස්ටොප් සෙන්සර් එක. මේකෙන් වෙන්නේ තප්පර 30ක් අයන් එක පාවිච්චි කර තිබ්බොත් ඔටෝ ස්ටොප් වෙනවා. ඊට පස්සේ මේන්ලි ඒ දෙක තමයි මෙතන මුඩින් පේන්න තියෙන්නේ. මට මේකේ සර්කිට් බෝඩ් එක අනිත් පැත්ත බලවම තමයි ඒකේ කම්ප්ලෙක්සිටි එක මට පේන්න ගත්තේ. දැන් මෙතන තියෙනවා මෙතන තියෙන්නේ මේක අතන මයික්‍රෝ කන්ට්‍රෝලර් එකක්. මේකෙන් තමයි ඔටෝ ස්ටොප් ෆීචර් එක මේක තමයි ඉම්ප්ලිමන්ට් වෙලා තියෙන්නේ. මම මුලින්ම සැක කරේ මොන හරි මේකේ මේ මයික්‍රෝ කන්ට්‍රෝලර් එකෙන් ඩ්‍රයිව් කරනවා ට්‍රාන්සිස්ටර්ස් දෙකක්. මේ ට්‍රාන්සිස්ටර් ඩ්‍රයිව් කරනවා. මේ ට්‍රාන්සිස්ටරෙන් මේක මේ දෙක ඩාරින්ටන් පැහැ එකක් හැටියට තියෙන්නේ. ඊට පස්සේ මේ ට්‍රාන්සිස්ටරෙන් තමයි රිලේ එකේ කොයිල් එකට දීලා තියෙන්නේ. එතකොට ඇත්තටම රිලේ එක ඔන් වෙනවා මේක ඔන් කරපු ගමන්. නමුත් එකපාරටම ඔන් වෙලා ඔෆ් වෙනවා. හැමතිස්සෙම ඔන් පවර් ඔන් කරපුවම ඔන්ලා ඔෆ් වෙනවා. නමුත් දැන් මෙතන තියෙන මේක තමයි ලයිට් එක. මේ ඉන්ඩිකේටර් ලයිට් එක මේ එලිමන්ට් එක හීට් වෙනවා කියන මේකත් පත් වෙලා තියෙනවා හරියට කිසිම අවුලක් නැතුව. ඒතර මුලින්ම මම සැක කරා මේ ට්‍රාන්සිස්ටර්ස් පිච්චිලා ඇති එහෙම කියලා. ඒක කිසි දෙයක අවුලක් තිබෙන්නේ නැහැ. අතරම මෙතන ඊට පස්සේ ගොඩක් දුරට හොයාගෙන යනකොට මට තේරිච්ච දෙයක් තමයි මේකේ තියෙන රිලේ එක හරහා තියෙන වෝල්ටේජ් එක. මේක 24 වෝල්ට් රිලේ එකක්. නමුත් ඒකේ තියෙන වෝල්ටේජ් එක ටිකක් වෝල්ට් 20කට වගේ අඩු වෙලා තියෙන්නේ. ඒත් ඔන් කරාම වෝල්ට් 6.8කට වගේ අඩු වෙනවා. එතකොට මට පොඩි සැකයක් තිබුණා මේකේ සප්ලයි වෝල්ටේජ් වල ප්‍රශ්නයක් තියෙනවද කියලා. ඒත් එක තමයි මේ මෙතන මම අයින් කරලා තියෙන කැපැසිටර් එක ටෙස්ට් කරලා බැලුවේ. එතකොට ඒකේ වැලියු එක ගන්න තිබ්බේ 150 නැනෝ 150 නැනෝ ෆැරඩ් එක තමයි ගහලා තිබ්බේ. උනාට ඒකේ තිබ්බේ මම මෙෂර් කරලා බලනකොට 90ක් වගේ. ඒකෙන් තමයි මම සැක කරේ කැපැසිටර් එකේ තමයි ප්‍රශ්න තියෙන්නේ නැති කියලා. ඊට පස්සේ මේ කැපැසිටර් එක තමයි මම රීප්ලේස් කරන්න try කරන්නේ. මේක තමයි තිබිච්ච කැපැසිටර් එක. මේකත් එක දැන් බලන්න ඕනේ ඒක රීප්ලේස් කරලා මේක ඉන්ටරෙස්ටිං පාර්ට් එක තමයි මේකේ තියෙන මයික්‍රෝ කන්ට්‍රෝලර් එක. අපි ඒවත් ටිකක් බලමු. මෙන්න මේ වගේ මයික්‍රෝ කන්ට්‍රෝලර් එකක් එකේ තියෙන්නේ. පොඩි මයික්‍රෝ කන්ට්‍රෝලර් එකක්. මේක ඇත්තටම පින් දෙකක් පාවිච්චි කරනවා. එකක් LED ලයිට් එකට මට මතක හැටියට මේ උඩම තියෙන පින් එක මෙතන. උඩම එක මේ LED ලයිට් එකට මෙන්න මේ පින් එක ඇවිල්ලා මේක ඉන්ටරප්ට් පින් එක. එතකොට ඉන්ටරප්ට්ස් එන්නේ මේ ඔටෝ ස්ටොප් එකෙන් කියලා මම ඇසියුම් කරා. එතකොට ඒකත් බලනකොට සර්කිට් එකත් එක හරි. ඒක ඔටෝ ස්ටොප් එකේ ඉන්ටරප්ට් එක ආවම මේ රිලේ එක ඔෆ් කරනවා. තමයි ෆන්ක්ෂනාලිටි එක. නමුත් මේ ඇත්තටම ප්‍රශ්න තියෙන්නේ මේක කැපැසිටර් එකේ. මේක දැන් කැපැසිටර් එක හොයාගෙන ඒක හයි කරලා බලන්න තමයි දැන් තියෙන්නේ. ඊට පස්සේ මම හිතනවා රිපෙයාර් එක සාර්ථක වෙයි කියලා. තවදුරටත් කිව්වොත් මම සර්කිට් එක ඇනලයිස් කරපු හැටි ඒකට කියනවා නම් ඇත්තටම ඒකට මට ඇත්තටම සර්කිට් එක අඳින්න ඕන. නියුට්‍රල් වයර් එකේ නියුට්‍රල් එකයි ලයිව් එකයි දෙනවා. ඊට පස්සේ ඒක 330 ohm 1 watt වගේ රෙසිස්ටර් එකක් කරා ගිහලා
මේ කැපැසිටර් එකකුයි රෙසිස්ටර් එක පැරලල් 1 මෙගා ඕම් රෙසිස්ටර් එක මේ මම කියපු 150යි නැනෝෆැරඩ් කැපැසිටර් හරහා මේ ඩයෝඩ් එකට දෙනවා. මේක අර අපේ LED බැලස්ට් වල තියෙන්නේ ඒ වගේම මේ වෝල්ටේජ් එක ඩ්‍රොප් කරන කැපැසිටිව් මොඩ් එකෙන් හදපු මේ ස්ටෙප් ඩවුන් එකක් තමයි කරන්නේ මෙතන. මේ ඩයෝඩ් දෙකෙනුයි මේ කැපැසිටර් එකයි 1 M රෙසිස්ටර් එක. එතකොට මෙතනට ගොඩක් වෙලාවට මම විශ්වාස කරලා බලනවා 24 වෝල්ට් වගේ මේ කැපැසිටර් දෙක අතරට. ඒකේ 19 වෝල්ට් උඩ තියෙනවා 5 වෝල්ට් යට තියෙනවා. මේ වෝල්ටේජ් එක තමයි අතරම මදි. රිලේ එක ඩ්‍රයිව් වෙන. ඒක නිසා රිලේ එක අල්ලලා අතරනවා. මෙතනින් මැදින් අරගෙන තමයි මේ සෙනර් එකක් මේක 75 වෝල්ට් සෙනර් එකක්. සෙනර් ඩයෝඩ් එක හරහා තමයි මේ රිලේ එක සම්බන්ධ කරලා තියෙන්නේ මේ PNP ට්‍රාන්සිස්ටර් හරහා. මේකෙන් තමයි ස්විච් ඔන් කරන්නේ මේ මයික්‍රෝ කන්ට්‍රෝලර් එකකින් එන ඉන්පුට් එක. මේ ඉන්පුට් එක ඇවිල්ලා මේක ඇත්තටම එන්නේ මේක පොඩි මම ඇනලයිස් කරලා බලනකොට පොඩි මේ සැකේකුත් තියෙනවා මේක වැඩ කරයිද නැද්ද කියලා. මොකද මේකේ එන්නේ ඇත්තටම මේ PWM සිග්නල් එකක් පල්ස් ට්‍රේන් එකක් එන්නේ. يعني ඩිරෙක්ට්ලි රිලේ එක ඔන් කරන්නේ නැහැ. මේක එන PWM සිග්නල් එකෙන් තමයි ඔන් කරන්නේ. මට ඒක හිතා ගන්න බෑ ඇයි එහෙම කරලා තියන්නේ කියලා. මේ ඩිරෙක්ට්ලි ඔන් කරලා තියන තිබ්බ මේ ට්‍රාන්ස්ෆර් ඔන් වෙච්ච ගමන් රිලේ එක ඔන් වෙනවා. බට් එහෙම නෙමෙයි කරලා තියෙන්නේ ඒතර. ඊට පස්සේ මේ රිලේ එකේ පැත්ත ඊට පස්සේ මේක තමයි අර මේ තර්මිස්ටර් මොකක්ද මේ ටෙම්පරේචර් එකට ඔන් ඔෆ් වෙන ස්විච් එක තියෙන්නේ මේ අයන් එකේ. ඒක හරහා තව සප්ලයි එකක් අරගෙන මේකෙන් ගත්ත මුළු 24 වෝල්ට් වලින්ම අරගෙන මෙතන 1 M රෙසිස්ටර් එකක් කරා දීලා තියෙනවා. තව 4 වෝල්ට් සෙනර් ඩයෝඩ් එකකට. ඒකෙන් තමයි මේ මයික්‍රෝ කන්ට්‍රෝලර් එකට පවර් සප්ලයි දීලා තියෙන්නේ. මම ඇත්තටම කොහොම ටෙස්ට් කරලා ඉවරලා අන්තිමට බලනකොට ප්‍රශ්න තිබුණේ වෙන මෙතන මේ 154 M කියන කැපැසිටර් එක 150 නැනෝෆැරඩ් තිබ්බේ නැහැ. ඒකේ තියෙන්නේ 80 නැනෝෆැරඩ් වගේ. මම මෙෂර් කරලා බලනකොට ඒක නිසා ඒක පොඩ්ඩක් ඉන්ක්‍රීස් කරලා ටෙස්ට් කරාම ඔන් වුණා අයන් එක. ඒ නිසා ඒ විදිහට මම හිතනවා මේක ෆික්ස් කරන්න පුළුවන් මේක.